අත් දෙයියනේ මොකද්ද මේ Ubisoft? ඇයි? Genuinely ඇයි? Ubisoft මං ඔයාලව විශ්වාස කරන්නේ නෑ ඒත් holy shit. This is a new level. So ඔයාලා දන්නේ නැත්නම් මේ ඔයාලා බලන් ඉන්නේ Assassin's Creed Shadow එකට අලුතෙන් ආපු free Attack on Titan collab එක. Yes, මොකක් හරි හේතුවක් මත Assassin's Creed ඇයි Attack on Titan එක collab වුණා. සහ ඒක ගණ්ඩ දෙයක් නෑ. ඒක මේක තමයි මං මගේ ජීවිත කාලේ දැක්ක ගූෆිම ඉවෙන්ට් එක. මං හිතුවේ Honkai Star Rail එකට Fate collab එකේදී ඒක අවුල් කියලා. ඒත් මේක genuinely next level. Ubisoft bravo. මං හිතපුවම ඔයාලට මීට වඩා ගොන් ගූ ගොඩක් හදන්න බෑ කියලා. ඔයාලා කොහොම හරි ඊට වඩා ගොන් ගූ ගොඩක් හදනවා. Nice. හැබැයි මේකේ ප්‍රශ්නේ තමා Attack on Titan collab එකක් Assassin's Creed Shadow එක වැඩ කරන්න පුළුවන්. Because technically Attack on Titan lore එක මං වැඩිය දන්නේ නෑ. ඒත් මං දන්න තරමින් Titans ලව generation එකට එනවනේ. ඒ කියන්නේ technically මේ ගේම් එක තියෙන කාලේ Titan කෙනෙක් ඉන්න පුළුවන්. Again මං දන්නේ නෑ, මං Attack on Titan lore එක ගැන වැඩිය දන්නේ නෑ. ඕක ගිහිල්ලා කවුරු හරි දන්න කෙනෙක් අහන්න, හරියට හීරෝගෙන් වගේ අහන්න. මං දන්නේ නෑ මේවා ගැන. ඒත් මේ කොලැබ් එක වැඩ කරන්න පුළුවන්. ඒත් of course මේ Ubisoft එයාලා කියලා කරගත්. සහ ඔයාලා හිතනවා නම් නෑ, ඔයාලට Titan එක ෆයිට් කරන්න බෑ මේ කොලැබ් එකේ. Because of course you can't. You really think fucking Ubisoft gonna let you fucking fight a cool boss fight? Fuck no. Yeah, but that's it. Bye.